දැන් අපි ගොඩාක් උන්ට කෙලවෙන දේ තමයි තමන් මේ ආස කරන දේට බැහැලා try කරලා නැහැ. ගොඩක් කෙනෙක් නරේරි කරන්න ආස මේක තමයි මම කැමති ජොබ් එක. ඉතින් යාළුවන්ට අර කියනවා. හැබැයි මේ ඒකට try කරන්නේ නැතුව තමයි බහුතර දුක් වෙන්නේ. ඒක හම්බුන්නේ නැහැ කියලා. අපේ උන් කරනම දේ තමයි මම ගොඩාක් දැකලා තින්නේ. දැන් රිස්ක් එකක් ගන්න එතකොට. ඒක ඇත්තටම විඳදරා ගන්න පුළුවන් නම් පමණක් රිස්ක් එක ගන්න. සමහර කට්ටිය රිස්ක් එකක් ගන්නවා මේ වැඩ 1000ක්. අරකට කරනවා මේකත් කරනවා